ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී. NNW on the beat. වාවන් බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. ඒ සංසාර කුල යුවතිය කියාය පිරිසිදු බෝසත් කුමරුගෙන් එහා නෑ කිසි කෙනෙක් ම දුටු බුදු වෙන්න පෙර හැම ආත්මෙකම හමු වුණු ඇය උතුම් ලඳ යසෝදරා ලෙස පිදුම් ලැබූ මව කියාය රාහුලට උතුම් වුණ දියණිය කිය සුන්දර අමිතා දෙවිට ලද බිරිඳයි බෝසත් කුමරුගේ හැම සසරෙම ගුණ මහිමට ළඟින් තියනවත් කතා නැත. හැර යද්දි සිදුහත් ගිහිගේ මහ රැක සෙතුන් අශෝකයේ නැගේ පිවිතුරු දැස බුදු වී වඩිද්දී ඇය දිගු කර දෑත අන්න පුතේ වඩින්නේ සමිඳු පිය රාජ දීපංකර බුදු සමයේ සුමිත්‍ර ඇවිනා කරන්න පැතුවා ඇමි සංසාර චාරිකා ගෞතම බුදු වන තුරා ළඟින්ම රැඳිවා සඳ කිඳුරු උමග වෙසන්තර තව ජාතකා. ඇලී සෙමේ සිත සැලී හඬන විට දැකී දෙපා ළඟ යශෝධරා වූ සිතී නිවන් සාධුකාර දී නිවී පහන් විය උදෑසනක් සේ. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී. වාවන් බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. සිදුහත් උපති සමගම ඇගේ උපත සිදු වුණේ වසර මැද වෛශාඛ මසක රණේ නඹන ලද පිළිමයක් බඳු රුවක මෙවන් අසිරිමත් බවක් නැති බෙවෙන ලඳක අභිනිෂ්ක්‍රමණය කර යද්දි වන වදුලේ තනි විය ඈ පුතු රාහුල රාජ මැදුරේ සෙනෙහසේ මහිම කියන්න හද ගැඹුරේ ගත කළ තපස් ජීවිතය පින්බර මවුනේ බිම්බරුවක් මෙන් රුව අලංකාරයෙන් පිරි ඒ වචනෙට පිතිරුව වගේ ඇගේ කිරි ලෙන කුලේ ඉඳන් පහන් ටැඹක් වෙලා සිටි හඬ සිප ගත ශ්‍රී පදයන් මුල වැටි රජිනයග සය අනුලක්ෂ කාන්තා පින්කඳ පුදන්නේ උතුම් රාහුල මාතා කරන්න අවබෝධ දුක දොම්නස් සාංගා ගිහි බව අත්හැර භික්ෂු ලොවට යාත්‍රා පෙර භව පව ඇගේ නෑ කිසිම වරදක් සංවරකමින් සිත කය වචන තිදොරක් ගරු කළ ඇයට පව මුනිඳු භගවා වෙලා භික්ෂුණියක් ලැබුවා ඈ බව අරහා.